කල්පනා මූවි එකේ සෙට් එකේ අපි ඉන්නේ. The R&R Show. කල්පනා චිත්‍රපටයේ ඔයාලා දෙන්නට වැඩිපුරම අභියෝගයක් වුණ සීන් එක මොකද්ද? හසයා. ලින්ටන්. ලින්ටන් නෙවෙයි. ඔව් ලින්ටන්. ලින්ටන්. කල්පිටියේ බීච් එකේ ෂූට් කරද්දී සින්දුවක් ෂූට් කරා. සින්දුවක් ෂූට් කරා. පෙරුදැස ඒ සින්දුව ෂූට් කරද්දී පළවෙනිම සීන් එකේ. පළවෙනිම සීන් එක දෙයියනේ කියලා සීන් එක ස්ටාර්ට් කරද්දී මම අස්සයා පිට එනවා රජ කුමාරයා වගේ කියලා මං හිතාගෙන ඉන්නවා රජ කුමාරයා වගේ ආවා. ඉතින් එන්න උනේ නෑ. එයා ෂොට් එක අරන් තිබ්බනේ. ඔව්, පොඩි ෂොට් එක කෑල්ලක් ගත්තා කොහොම හරි. අද මම මෙතන කතා නොකරන්න ඉඩ තිබුණා සමහර වෙලාවට. ඉතින් ලින්ටන් මාව බොහොම හිමීට බිමට දැම්මා. පතිත කරා. පතිත කරා. පතිත වෙච්ච පාර දවස් දෙක තුනක් වෙනකම්ම මගේ මේ පැත්ත ටිකක් රිදුනා. ඉතින් ලින්ටන් හරි හොඳයි. මං එයාට මුකුත් කියන්නේ නෑ. ඔව්, කල්පිටියේ ෂූටින් කරද්ද මටත් ඒක අපිත් බය වුණා. මොකද මේ ලින්ටන් එදා පොඩ්ඩක් තරහ ගිහිල්ලා අපි දන්නේ නෑ අපිව අරගෙන යයිද දන්නේ නෑ කියලා ඔක්කොම ලොකු අයින් වෙන අයින් වෙන කියලා එදා තමයි ගොඩක් අමාරු වුණේ අපිට. ඔව්, උදේ පාන්දර ගිහලා ලින්ටන්ට කතා කරපු එක තමයි ඒකට හේතුව කියලා මං එයාට ඊට පස්සේ මාත් එක්ක මේ හවස් වෙද්දි මාත් එක්ක නම් හොඳට හිටියා. මං එයාත් එක්ක ෆොටෝසුත් ගත්තා. ඔයත් එක්ක ප්‍රශ්නයක් තියෙනවා. ඒකත් මගේ පිටින් ගියේ.